අතේ තියෙන ගානට හරියන බෙස්ම වොෂින් මැෂින් එකක් ඔයාට තාම හම්බුනේ නැද්ද? එහෙනම් අන්න එයාව මීට් වෙන්නයි මේ හදන්නේ. ක්වොලිටි එක අතින් ගත්තත් මේ ප්‍රොඩක්ට් එක මාකට් එකේ ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඉලෙක්ට්‍රිසිටි පැත්තෙන් ගත්තත් ඔයාට පවර් සේව් කරගන්න මේක හොඳම ඔප්ෂන් එකක්. ඒ වගේම ස්මාර්ට් වෝටර් කන්ට්‍රෝල් තියෙන හින්දා වතුර භාවිතාවේ නාස්තියක් නම් වෙන්නෙම නැති තරම්. අවුරුද්දක කම්පනි වරන්ටි එකක් සහ මෝටරයකට අවුරුදු 5ක වරන්ටි එකක් සමගින් ලංකාවේ අඩුම මිලට Hisense fully auto top loading washing machine එකක් ගන්න ඔයත් අදම සිංහගිරියකට එන්න.